සුබ දවසක් කියලා අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Pro Guide YouTube channel එකට. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ලංකාවේ තියෙන නෙට්වර්ක් වල තියෙන අන්ලිමිටඩ් පැකේජස් ගැන. ඒ වගේම මේ වීඩියෝ එකේ අවසානයේ තියෙනවා අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් යන්න සුපිරි VPN එකක්. ඒ වගේම ඒ VPN එකට ඕන V2Ray හරි AE file ගන්න විදියත් මේ වීඩියෝ එකේ අවසානයට මම කියනවා. ඒ නිසා දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. හරි, අපි එහෙනම් මේ ගැන එකින් එක කතා කරමු. මුලින්ම මොබිටෙල් වල තියෙන අන්ලිමිටඩ් ප්ලෑන්ස් ගැන අපි කතා කරමු. පළවෙනි එක 30 minute unlimited usage. මේ ප්ලෑන් එකේ විනාඩි 30ක් ඔයාට අන්ලිමිටඩ් ඩේටා පාවිච්චි කරන්න පුළුවන්. මේ ප්ලෑන් එකේ මිල ගණන් වෙන්නේ රුපියල් 29 ඕන කෙනෙක්ට වටිනවා. ෆිල්ම් එකක් ඩවුන්ලෝඩ් කරන්න වුණත් ඒ වගේ ඕනම දෙයකට මේ ප්ලෑන් එක ඔයාට යූස් කරන්න පුළුවන්. දෙවෙනි එක 3 hours unlimited usage. මේ ප්ලෑන් එකේ ප්‍රයිස් වෙන්නේ රුපියල් 87.41යි. මේ ප්ලෑන් එකෙන් ඔයාට පුළුවන් ඕනම දෙයක් ඩවුන්ලෝඩ් කරගන්න. මේවයි 1 Mbps speed එකක් තියෙනවා. ඒ නිසා ඔයාට බය නැතුව මේ ප්ලෑන් එක යූස් කරන්න පුළුවන්. මේ ප්ලෑන් එක YouTuber කෙනෙක්ට නම් මාර විදියට වටිනවා. තුන්වෙනි එක 3 night unlimited usage plan. මේ ප්ලෑන් එක රාත්‍රී 12 ඉඳන් උදේ 5 වෙනකන් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. මේ ප්ලෑන් එක දවස් 3ක් වැඩ කරනවා. හතරවෙනි එක තමයි one shot ultra 30 days plan එක. මේ ප්ලෑන් එක මාසයක් තියෙනවා. ඔයාට ඕනම වෙලාවක ඇති වෙනකන් ඩේටා පාවිච්චි කරන්න පුළුවන්. මේකේ ඩේටා ලිමිට් එකක් නෑ. ඒ වගේම මේකේ ඔයාට අන්ලිමිටඩ් කෝල් ඇන්ඩ් SMS හම්බෙනවා. මේ ප්ලෑන් එක ඕනම කෙනෙක්ට මාර විදියට වටිනවා. මේ ප්ලෑන් එකේ ප්‍රයිස් වෙන්නේ රුපියල් 1989. මොබිටෙල් ආයතනයෙන් කියනවා මේ ප්ලෑන් එකේ GB 80 පැන්නට පස්සේ එයාලගේ නෙට්වර්ක් ස්පීඩ් එක ස්ලෝ වෙනවා කියලා. ඊළඟට අපි ඩයලොග් වල තියෙන අන්ලිමිටඩ් ප්ලෑන්ස් ගැන කතා කරමු. පළවෙනි එක 1 day 1 Mbps unlimited data. මේ පැකේජ් එක වෙන්නේ රුපියල් 240යි. මේ පැකේජ් එක ඔයාට දවසක් පාවිච්චි කරන්න පුළුවන්. දෙවෙනි එක 3 days unlimited package. මේ පැකේජ් එක වෙන්නේ රුපියල් 420යි. තුන්වෙනි පැකේජ් එක 7 days unlimited plan. මේ පැකේජ් එක වෙන්නේ රුපියල් 600යි. හතරවෙනි එක 3 days unlimited plan. මේ ප්ලෑන් එක රුපියල් 1560ක් වෙනවා. මේ ප්ලෑන් එකෙන් ඔයාට පුළුවන් මාසයක් අන්ලිමිටඩ් ඩේටා යූස් කරන්න. හරි, එහෙනම් අපි යමු ඊළඟට හච් වල තියෙන අන්ලිමිටඩ් ඩේටා පැකේජ් ගැන කතා කරන්න. පළවෙනි එක 7 days unlimited plan. මේ ප්ලෑන් එක වෙන්නේ රුපියල් 619යි. සතියක් පාවිච්චි කරන කෙනෙක්ට මේ ප්ලෑන් එක මාර විදියට වටිනවා. දෙවෙනි එක 30 days unlimited package. මේ පැකේජ් එකේ ප්‍රයිස් වෙන්නේ රුපියල් 1999යි. මේ ප්ලෑන් එක ඔයාට මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. ලංකාවේ වැඩි දෙනා භාවිත කරන සන්නිවේදන සේවා සපයන ඩයලොග්, මොබිටෙල්, හච් යන ආයතනවල තියෙන අන්ලිමිටඩ් පැකේජස් ගැන දැන් අපි කතා කරලා ඉවරයි. අපි එහෙනම් ඊළඟට යමු මම මුලින් කිව්ව අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් යන්න පුළුවන් VPN එක ගැන කතා කරන්න. මේ VPN එක ගැන ගොඩක් කට්ටිය දැනටමත් දන්නවා ඇති. හැබැයි මේකට ඕන කරන AE හරි V2Ray file ගන්න තැනක් කට්ටිය දන්නේ නෑ. ඒ නොදැනුවත්කම නිසා කට්ටිය මේ VPN එක පාවිච්චි කරන්නේ නෑ. VPN එකට ඕන කරන ෆයිල්ස් ගන්නෙ මෙහෙමයි. ඔයා පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් මේ Telegram bot open කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන ස්ලෑෂ් එක ස්ටාර්ට් කියලා ටයිප් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ටික වෙලාවකින්. බොට් ගෙන් ඔයාට රිප්ලයි එකක් එයි. ඒ රිප්ලයි එකේ තියෙන how to get internet කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඔයාට මෙතන පේනවා ඇති SKS V2Ray AHI AllSim 0 මේ වගේ VPN file ඕන තරම් තියෙනවා. ඔයාට ඕන VPN වර්ගයේ ෆයිල් එකේ ටයිප් එක ඔතනින් සිලෙක්ට් කරලා ඒ බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ බොට් විසින් ඔයාට AHI හරි V2Ray හරි ඔයා ඉල්ලපු පාත් එකේ ෆයිල්ස් ටික ඔයාට ලැබෙයි. හරි එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මටත් සපෝට් එකක් දෙන්න කියලා හැමෝගෙන්ම ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.